ආයුබෝවන් සුබ දවසක්. හෙළ විදුවරණට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ප්‍රබල ඖෂධයක් වෙන යකිනාරං ගැන අපි අද හොයලා බලමු. ඒ වගේම යකිනාරං වලින් අත්බෙහෙතක් සාදා ගන්නා විදියත් අපි බලමු. සෙම් ප්‍රතිශ්‍යාව, කැස්ස, ඇදුම ආදී ශ්වසන රෝගවලට එරෙහිව ක්‍රියා කිරීමේ විශේෂ හැකියාවක් ඇති යකිනාරං මෙවැනි ශ්වසන වසංගත සමයකදී මහෝපකාරී වෙන ශාකයක්. එය ප්‍රතිශක්ති වර්ධක හා වෛරස් නාශක ගුණ සහිත එසේම ආහාර රුචිය වඩන්නක් ලෙසත් ක්‍රියාත්මක වන්නකි. යකිනාරං කොළ තැම්බූ වාෂ්ප හිසට මුහුණට ඇල්ලීමෙන් ශ්වසන අපහසුතා මගහැරෙන අතර ඉන් උණ හිසරද ආදී තත්ත්වයන්ද පාලනය කෙරෙනවා. සෙම පැසවීමට කැස්ස සුවපත් කිරීමට යකිනාරං කොළ කැඳ උපකාරී වෙනවා. නිතර යකිනාරං කොළ කැඳ පානය කරන්නේ නම් අක්මාව ආරක්ෂා වෙනවා. එහි ඇතිවන සෙංගමාලය, පැටිලිව ආදී රෝගවලින්ද වැළකිය හැකි බව සඳහන් වෙනවා. ඉන් විසවීම ආසාත්මිකතා දුරුවන බවද සඳහන්. සෙංගමාලය සෑදෙන විට එය පාලනය කිරීමටත් යකිනාරං කොළ කැඳ කිතුල් හකුරු සමග පානය කිරීමට ලබා දෙනවා. ඉතින් මේ යකිනාරං ශාකය මීටර් 2ක් පමණ උසට වැවෙන අතු පැතිරෙන ශාකයකි. අලංකාර සුදුමල් පුකුරු වලින් ඵල ලබා දෙන අතර ඵල වර්ණය පැඟිරි සහිතයි. බීජ හා මුල් මගින් ව්‍යාප්තිය සිදු වෙනවා. රෙටිෂි කුලයට අයත් යකිනාරං උඩු දෙහි, වල් දෙහි, යක් දෙහි ලෙසද හැඳින්වෙනවා. සම්බෝල සඳහා විශේෂ යුෂ යොදා ගන්නා අතර විනාගිරි සමග මිශ්‍ර කර රසකාරකයක්ද ඉන් සකසා ගනු ලබනවා. එහි උණ නිසා ඇතිවන කෑම අරුචිද දුරු කරන්නත් ගොඩාක් උපකාරී වෙනවා. යකිනාරං බලි තොවිල් ගුරුකම් සඳහාද යොදා ගනු ලබන්නක් වෙනවා. යාග හෝම ආදීදී අවශ්‍ය වන පස් පැඟිරි එකතුවට දෙහි, දොඩම්, නාරං, නස්නාරං, සිදරං සමග එක් කර ගන්නවා. ඒ වගේම තමයි ජ්‍යෝතිර්වේදී කටයුතු සඳහා යකිනාරං ගසට ලබා දෙන්නේ ඉමහත් ගෞරවයකි. සමහර අයට නපුරු සිහින පෙනෙන්නේ නම් ඉන් මිදීමට යකිනාරං අත් දෙක භාරයක් ගැට ගැසිය යුතුයයි ඔවුන් පවසනවා. එසේම සරු පළදා ඇති ගස් වලට ඇස්වහ කටවහ වලින් ආරක්ෂා කිරීමටද යකිනාරං අත්තකට හැකි බව කියා සිටිනවා. ශාකයේ සියලුම කොටස් ඔසු ගුණයෙන් යුතු වන අතර රෝග ප්‍රතිකාර සඳහා ඖෂධ ලෙස යොදා ගන්නා බව සඳහන් වෙනවා. අක්මා සෙම් රෝගවලදී මෙන්ම උණ අරුචිය, අජීර්ණය, පක්ෂඝාතය, ස්නායු රෝග, සන්ධි ඉදුමුම්, ආමතිශාරය, චර්ම රෝග, සන්නි රෝග, සර්ප විෂ ආදීදී යකිනාරං කොළ මුල්, පොතු, ගෙඩි යොදාගෙන ප්‍රතිකාර කරනවා. මුහුණෙන් කොටසක් අකර්මරණය වන ආර්ථිත තත්ත්වයේදී යකිනාරං කොළ කොටා ලේපනයක් ආලේපය කරන බව සඳහන් වෙනවා. සමේ කැසීම් වැනි චර්ම රෝගවලදී කොළ තැම්බූ වතුරෙන් සෝදනු ලබනවා. පණු, දද ආදීට ප්‍රතිකාර සඳහාද කොළ යොදා ගන්නවා. අනෙකුත් පැඟිරි ගෙඩිවල මෙන්ම යකිනාරං ගෙඩියේ ලෙල්ලද පිළිකා නාශක ගුණයෙන් යුතු බව සඳහන් වෙනවා. ඉන් ලබා ගන්නා තෙල් ආලේප කිරීමෙන් සන්ධි ඉදුමුම්, පක්ෂඝාත රෝග තත්ත්වයේදී සහන ලැබෙන බව පැරණි පොත්පත්වල සඳහන් වෙනවා. මීමැසි, බඹර විස දුරු කිරීමට යකිනාරං මුල් දෙහි ඇඹුලෙන් ගලගා කෑමුකේ ගල්වන්න. අජීර්ණය ඇති වූ විට ශාකය කොටා යුෂගෙන ගිනියම් කළ යකඩයක් ඔබා මී පැණි මුසු කර ලබා දීමෙන් ගුණ ලැබෙන බව සඳහන් කෙරෙනවා. යකිනාරං රුධිරගත මේදිය පාලනයටත් උපකාරී වෙනවා. කරපිංච හා හීන් බෝවිතියා සමග මාරුවෙන් මාරුවට යකිනාරං කැඳ පානය කිරීමෙන් කොලෙස්ටරෝල් මට්ටම යහපත් කරගත හැකි බව සඳහන් වෙනවා. ඒ වගේම තමයි කුඩා දරුවන්ගේ කැස්සට මෙම යකිනාරං කොළ හොඳින් අමරා එහි යුෂ සමග මී පැණි එක්කොට වරු 3ක් දීමෙන් කැස්ස සමනය වෙන බව පැරණි වෙද පොත්පත්වල සඳහන් වෙනවා. එසේනම් අපි මේ සඳහන් කරපු රෝග තත්ත්ව ඔබටත් තිබේ නම් යකිනාරං කොළ භාවිතා කර අත්බෙහෙත සකසා ගන්න. හෙළ විදුවරණ සමග දිගටම රැඳී සිටින්න. ඔබට නිරෝගීමත් සුබ දවසක් වේවා.